Boys and girls, ඉතින් අද ගෙනලා තියෙන තවත් මගේ සෙකන්ඩරි නෙමෙයි තර්ඩ් චැනල් එකේ අලුත් වීඩියෝ එකක් තමයි අපි try not to laugh video එකක් තමයි කරන්නේ. දැන් බලයි try not to laugh කියන්නේ හිනා වෙන්නේ නැතුව වීඩියෝ ඉන්න ඕනේ කියලා නේ. අපි ඉතින් හිනා වෙන්නේ නැතුව ඉන්න ඕනේ. හිනා වෙන්නේ නැතුව ඉන්න ඕනේ කොහොමත්. හිටියේ නැත්තම් මට වෙනවා මෙන්න මේ මිරිස් කුඩු ගන්න මේකෙන් හැන්දක්ම කන්න වෙනවා. මං ටිකයි ගෙනාවේ මොකද මං හිනා වෙන්නේ නැතුව ඉන්න බලනවා මොකද බං මේ හැන්දක් කන්න බෑ. ඒ හරිද? මෙච්චර කන්න බෑ. ඉතින් මම ගොඩක් තැන්වල දැක්ක මේ ජුලියස් සීසර්ගේ වීඩියෝ ගොඩක් හොඳයි වගේ සීන් එකක් මං දැක්කා. අපි බලමු ඉතින් මේ ජුලියස් සීසර්ගේ වීඩියෝ එක. අපි බලමු පාර්ලිමේන්තු සීන් එකක් එහෙම බලමු ගම් වල. ජුලියස් සීසර් නැද්ද බං? මේ පාර්ලිමේන්තු සීන් එක බලමු මුලින්. මේ 56,000ක් බලලා දිනවා. අපි බලමු පාර්ලිමේන්තු සීන් එක. මං හිනා වෙන්නේ නැතුව ඉන්න බලනවා ඉතින්. මොකද කිව්වොත් හිනා වුණොත් හැන්දම කන්න බෑ ඉතින් භාගයක්වත් කන්න බලන්න. මිරිස් ඉවර වෙනවනේ. ඒක වෙන කතාවක්. හරි ඉතින් අපි යන් ඉතින් වීඩියෝ එක පැත්තට. යමන්. හිනා වෙන්න වගේ බං. හිනා ගියත්. අරුනේ බං ආතල් ආතල්. මම වාඩි කරන්න. උඹට පුළුවන් ද මාව තමයි හොඳටම කරලා තියෙන්නේ. මං කියන්නේ නෑ. කල් දාලා නෑ. කල් දාන්න ඡන්දය. කනවා කැවුච්ච මුංගේ මම නම්. මේ ඉස්සර දැන් ආතල් මහින්ද රාජපක්ෂ කියන බලමුකෝ. රනිල් වික්‍රමසිංහ කියන නායකයාගේ නායකත්වය. මං හිනා වෙන්නේ. පොඩ පොඩ දන්නේ නැද්ද? ඩාම් වෙනවා ඩූම් වෙනවා. කැරට්ටුව බලන්න හොරකම් කරලා තියෙනවද බෝම්බ ගහලා තියෙනවද මරලා තියෙනවද එහෙම එකට දෙන්න එපා මේ රට. සජිත් ඒක තමයි. මහත්තයා කියන්නේ පන්සිල් පද පහම රකින නායකයෙක්. පන්සිල් පද පහ. කට ඇරියොත් බොරු කියන්නේ. Meanwhile. අයියේ අපි ඉවරයි. දත් ටික දෙක්කේ නෑ. එතුමාලා ඒ කාලේ අපේ අඬවැය එකේ ඉඳන් ගණන් කිව්වනේ යට ඇඳුමේ ඉඳන්. මතකද? කීයද අඬවැය එක ඔබේ? How much? බහිනවා පල්ලෙහාට පඩි වලට. බහින පල්ලෙහාට. බහින පල්ලෙහාට. One eternity later. මගේ මිත්‍ර අනුර කුමාර මැතිතුමා ඌ කියන්නේ බා මගේ යාළුවා. කිව්වේ කොහොමද? ඌ කිව්වේ කොහොමද? බෑ මම මේ කරන්න. ඒක අර මට ඉඩ මට මේ මට නිකන් හිනා වෙනවා වගේ එක දැක්කම අර පරණ සීන් එක කන්න වෙනවා ඉතින් බං. කවුනේ? කමු කමු ඉතින් ආයි. ඒ බෑ බං මේක කාලා ඉන්නේ කොහමද කියන්කෝ. නෑ. හැන්දක් ගත්තා මේ ගමු හැන්දක්ම ඉතින් පවුනේ නැත්තම් බං උඹලා මට දුක් විඳිනවට කැමතිනේ නේ. ඒන් හැන්ද ඒ ඒ කණ්ඩ ඕනේද බං? සැරයි නේ. කමුනේ ඔන්න ඔය කාලා දාමු බං. මොකෝ වෙන්නේ? මයික් එක පොඩ්ඩක් පාත් කරමු. කන්න තමයි යන්නේ. මේකත් කිරි බොනවා බං. අනේ බෑ බං. හරි කමු කමු. මොකද්ද බං හිනා වෙන්න නැතුව ඉන්න බැරිද උඹට? ඒකනේ. වතුර බොන්නත් බෑනේ. මේ ලුණු ටිකක් දාන්න බැරිද? අඹ ගෙඩි ටිකක් තියෙනවා නම් දා කන්න. දත් බලහන්කෝ. බලමු ඊළඟ වීඩියෝ ආයෙ මිරිස් කන්නේ නෑ. 2000 years later. කඳුළු පොය. මහින්ද මහත්තයා. මහින්ද මහත්තයා අපිට ඕනමයි. හැරයි. මොඩ ඡන්ද දැම්මත් ඒවා කැරකිලා වරෙන් මහින්ද මහත්තයා පැත්තට. අප්පුඩියා. දැන් හුඟක් අය මගේ පින්තූරේ ගහලා තියෙනවා. උලත් කොලෙත් ගහලා තියෙනවා. අතෙත් ගහලා තියෙනවා. රටේ හිනා යන්නේ නෑ බං ඉන්න බෑ. අපි මුළුමනින්ම විනාශ කරනවයි කියන එක මේ අවස්ථාවේ ප්‍රකාශ කරන අතර පව් බං ළමයි. අපිත් පව්. Politics is more than chess. It's teamwork like the game. It is, you must have the stamina for a marathon. You must also remember it's a hard game like rugger and it's a blood sport like boxing. හරිනම් වැඩ කරන ඇත්තෝ නම් ඇස් දෙක ගිලිලා තියෙන්නට ඕන. හිනා වුණානේ. පාට තියෙන්නට ඕන. කමු. මට නිකන්. ඉන්න බෑ බං. කමු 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 කමු. අනේ එච්චර කන්න බෑ බං, පොඩ්ඩක් කන්න. එච්චර කමක් නෑ, එච්චර කන්න මෙච්චර. අඩු කරා පොඩ්ඩක්. Oh my God, bro. Oh, hell no, man. What the fuck, man? Get your ass on, boy. You get your goddamn ugly ass on. දත්වල හිටිනවා බං, ඉන්න බෑ. ඒක පොඩ්ඩක් ඈ මේ හිනා ගියා නෙමෙයි බං. අර කට වහපිය. ගහපියකෝ දෙකක් මුගේ ආයි කන මිරිස් මුරන්න. ඇයි බං? ආයි මිරිස් ගන්න. රනිල් වික්‍රමසිංහ මහත්තයාගේ මොන ගෑස් සිලින්ඩර් කියලා දාලා තියෙනවා. එතකොට ඒ ගැන මොකද්ද කියන්න තියෙන්නේ? එතුමාට ඉතින් ඡන්ද ඉවරලා ආප්ප පුච්චන්න පුළුවන් වෙයි. මේ ඉන්නේ අපේ ලොක්කා. අපි හැමෝම ලොක්කට. අපි මේ පාර දෙන්නේ සිලින්ඩරේට. මේ ප්‍රෙෂර් එක ගලවලා හිටන් විසි කෙරලා දුන්නා මේ ගායක. මට ඇහුන්නේ නෑ. ඕකට මඩුවල්ගෙන් ගහන්න ඕනේ. අර මොකද බං? බෑ බං මේක කරන්න. තෝ මගෙන් බණ අහන්න ආවද කියලා ගහනවා බං. අම්මා මිරිස් කන්න ඕනේද බං ආයි? කන්නම් කන්නම්. හිනා වෙයන් උඹලා දැන්. පව් බං මං. තව සැර තියෙනවා බං. මං කොච්චි කනවා බත් එක්ක. මෙහෙම නම් මිරිස් කන්නේ නෑ, කාලා නෑ බං. අනේ ටිකක් කන්නම් සුදු මැණිකේ. Brother, what's that? මට සැරයි බං. මට නිකන් හෙම්බිරිස්සාවට වගේ බං. අපි ආ වීඩියෝ එකට. මහින්දත් වානා. සජිත් වානෙම වානා. වානා. Wait a minute. කවුද ඕනේ? රණී. සජිත් තමයි ඕන. මම මේ අනිත් උන්ට කියනවා ගෑස් සිලින්ඩරේට ඡන්දෙ දෙන්නේ නැති එක. ඡන්දය දවසේ ඔබ තේ එකක්වත් බොන්න එපා. ගෑස් ලිප ගහන්න එපා. ගෑස් ලිප පුපුරලා යයි. රනිල්ට ගැහුවේ නැත්තම් කියන එක. මේ මහත්තයා මේ තේ එකක් බොනවද? ආ. ආ. ඒකට බෑ. කොල්ලෙක් ඉන්නවා නම් ඒකට විතරයි. මස් මාංශ කන්නේ නැති ඒ නාමල් රාජපක්ෂ. Meanwhile, මස් කෑල්ලක් නෑ test match and also with floodlit කියන්නේ මේ මේවා ගහිල්ල නෑ නෑ. ඒ කියන්නේ මේ ආර් ප්‍රේමදාස එක වගේ නැද්ද නෑ? කොහෙද? යූරියා ගැහුවා වගේ නෙමෙයි 10 12 ගුණයකින් බෝම්බයක් ගැහුවා හා සමාන. මට හුඩු. අන්තිම එකේ ඉන්න පාවුනේ මං. තව වීඩියෝ එකක් බලන්න එපැයි. හෙලෝ බොයිස්, මං වතුර නම් බිව්වේ නෑ සත්තයි. මං දිවුරනවා. මං වතුර බිව්වේ නෑ. මේ මං කට් එකක් දැම්මේ අර මේ වීඩියෝ එක එන්න ඕනේ නේද? තව මට අච්චිමක් ගියා. ඒකයි. ඒක සෙට් නෑනේ බං ඒකයි. මේ අපි තව එකක් බලමු ඉතින්. ජුලියස් සීසර්ගේම මේ අලුතෙන්ම ආපු එකක් දැක්කා මං මේ ඒක බලමු. කුඩ්ඩ දෙක. මොකක්? කෑම පොල් මුදා උන්ගේ එක පොඩ්ඩයි කියයි මම බඩ්ඩා මුන් දන්න මගේ නෑ බත කන පුරුද්දගේ උන්නතේ හුත්තා කියන මල හන්දි හුත්තයිනේ. සැනීගේ බ්‍රත් දෙක නොද මල තනි කන් දෙකෙන් පෙරෙයි මික පැනි සැනී මට අනි ආතෝ කාගෙන කනද නෑ. උඹට පත ඇරියම පත්ත මගලයි මහින්දට පන්න මම කොට දුකයි නානගේ තොට් පුවත් පත්තම ගොකයි ටව්කයි මගේ තලිසනේ ගොකයි. මං කවුදාට රිදුනද සුද්දා දවස් තුන තිස්සේ බැලුවද සුද්දා සැනීගේ කම්ලිසන් ගැලුවා පසුද්දා රන්දි කවුස්ස පස්සේ රිදු පසුද්දාම දැන් ඉන්න එපා. මේවා හරියන්නේ නෑ බං. මේ බීක් දාන්න වෙනවා බං, මීම්ස් දාන්න වෙනවා මේවට බං. දෙම්පසන් කවුරුත් දන්නවා ඇති කියලා හිතනවා. මං වැඩි කතා කරන්න යන්නේ නෑ ඒක ගැන. මේ මිරිස් හැන්දක් කන්න යන්නේ. කමු. අඩෝ මිරිස් නෑ බං. පොඩ්ඩක් කාලත් බං මෙච්චර මේ බලහන් මිරිස්. අඩෝ තියෙනවා ඉතින් තව මට. උඹල මං කියන්න යන්නේ නෑ, උඹලා දකින්න ඇතිනේ නේ. මේ වීඩියෝ එකට ලයික් එකක් දාන්නත් අමතක කරන්න එපා. ඉතින් මිරිස් හැන්දක් කන එකේ ඉතින් ආයි පවුනේ බං මං. ලයික් දාන්න ඕනේ නෑ, කමෙන්ට් එකක් දාපන් බැනලා හරි. උඹට පිස්සුද කියලා මිරිස් කන්න. ආ මිරිස් කන්න. මිරිස් කන්න නම් කියන්න එපා. කමුනේ. මේ ඔයගොල්ලන්ටත් ඕන නම් කියන්න මං දෙන්නම්. ආ කන්න. මිරිස් කන්න යාළුවේ ටිකයි ගත්තේ. ඉතින් ඉස්සෙල්ලා මුලින් කාලා මට හොඳටම අවුල් ගියා. සර්මාර වෙලා ඉන්නේ. තල්ලේ ඇලිලා. No reaction. තල්ලේ පොඩ්ඩක් ඇලිලා පොඩ්ඩක් අවුල්. බලමු වීඩියෝ එක. උන් මට කියන්නේ කාක්කයා. අදනම් ගත්තයි ඔක්සයි ගෙදර කරන සුද්ද තලිසන් මගල්ල වල්පු කුඩ උඹ ඔය මුද්ද ඕක අරගෙන ගහගන්නේ පුකේ. මිනිස්සු තමයි මව විසි උඩින් උස්සා ඇත්ත දෙක නෑ උන් දන්න කවුද ගහුස්සා මේ කලින් සම වෙනවා ඇයි මුරට උස්සන්නේ කාරෙක් නෑ වැඩ එකේ පතක උස්සන්නේ මේ නතු බොරු කිව්වේ ඔහොමද උඹේ වටේ පොල්ල රැඳෙන්නට ඕකද මොකටද තමයි ලොකු කොල්ලා බොන්නම ආස ඒ කොකා කෝලා උඹ ඔය බැලි කියන නෑ නෑ. එක මගේ ගෑණි මිරිස් යටේ. බබා මං දැන් ඉන්නේ සීන් එකේ. අපි කොල්ල ගාන හිඟුන් මං සල්ලි අපි නත්තම් නෑ එක නරකයි ඉෆුරු ඇයි කැරි පුරුදු උඹේ මං ගැන දෙන්න කියලා දැනගනි. හොඳයි හැබැයි පොඩි වගේ සුදුලුන් පොදු අර පිරි අපේ පොර කුකුළු හෙලෝ ෆ්‍රෙන්ඩ්ස් ඉතින් අල්ලපු ගුඩ්ඩා ගුඩ්ඩා කුඩ්ඩා. ඉතින් මල හත්ති ඉතින් ඒක ඇහෙන්න ඇති. එච්චරයි කියන්න තියෙන්නේ. සැරයි බං. තල්ලි ඇලිලා බං. ඉතින් මේ වීඩියෝ එක ඉවර කරනවා. ඉතින් boys and girls ඉතින් තවත් මේ වගේ වීඩියෝ ඕන නම් ඉතින් කමෙන්ට් කරන්න එපා. ඉතින් කමෙන්ට් එකක් දාන්න. ආයෙත් මේ වගේ වීඩියෝ ඕන නම් ලයික් එකක් දාලා මේ අනිවාර්යෙන් කමෙන්ට් එකක් දාපන් බං. මේ යනවා එහෙනම් ඈ. බයි ඈ ටාටා. එහෙම Goodbye. Peace. අඩෝ ඒක නයිස් ඒක නයිස්. පිකපු නියමයි. පිකපු. යෝ යෝ.